ආදරණීය වියතුනේ නාලන්දේ නායකතුමා විවාදේ මැදට හරි ලස්සන කතාවක් ගේනවා. හොඳම කපිතාන්ව බිහි කරන්නේ රළු මුහුදලු. ඔව් ඇත්ත බිහි කරනවා ඇති. හැබැයි මගේ ආදරණීය වියතුනේ ඔය රළු මුහුද හොඳම කපිතාන්ව බිහි කරද්දී ඒ කපිතාන්ගේ ධෛර්යය කී වතාවක් බිඳ දානවද? කී වතාවක් බිඳ දමනවද? ඒ වගේම තමයි ආදරණීය වියතුනේ අද වෙනකොට මෙයාල කියන වගේ ළමයින් ටික නැගී හිටිනවා නම් තමන්ගේ ධනාත්මක ආකල්ප ටික හදාගෙන නැගී හිටිනවා නම් එතන බිඳ වැටීමක් වෙලා තිනවා. බිඳ වැටිච්ච ළමයා තමයි ආපහු තමන්ගේ ධනාත්මක ආකල්ප ටික හදාගන්නේ. සරල සිංහල මේ නාලන්දේට සිංහල තේරෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. හරි. ඒ කාරණාව එහෙම තියලා හැරෙන්නේ අද ආනන්දින්ගේ පළවෙනි කාරණාව දිහාවට. වියතුනේ මාතර අවුරුදු 15ක ළමේ ජංගම දුරකථනයේ අම්මයි තාත්තයි ගත්ත කියලා තමන්ගේ සියදිවි ටික හානි කරගන්නවා. ඊට පස්සේ කේඩි ඉෂාරි මදුෂානි කියලා අවුරුදු 13ක දැරියා තමන්ගේ දෙමාපියන් එක ප්‍රශ්නයක් දාගෙන ජීවිතේ නැති කරගන්න තීරණය කරනවා. ඊට පස්සේ 13 හැවිරිදි දිනියා සමූහ දූෂණයට ලක් වෙලා අන්තිමටම තමන්ගේ ජීවිතේ නැති කරගන්න තීරණය කරද්දී වියතුනේ මට කියන්නකෝ අද වෙනකොට ලංකාව ඇතුලේ මේ ප්‍රශ්න තියෙන ලංකාව ඇතුලේ සාර ධර්ම ටික පිරිහිච්ච සමාජයත් එක්කලා අද වෙනකොට ළමයින්ට දෙන පීඩනය හමුවේ ඒ ළමයින්ට තමන්ගේ ප්‍රශ්න ටික තමන්ගේ මානසික පීඩනය කර කියාගන්න දෙන්නේ නැතුව ඒක මැදට වෙලා හිර වෙලා ඉද්දී ඒ ළමයා තමන්ගේ පවුල දිහාවට ඇරිලා පිළිසරණක් ඉල්ලනවා. තමන්ගේ දෙමාගියන්ගෙන් පිළිසරණක් ඉල්ලනවා. එම්මගේ අතරේ මොකද්ද වෙලා තියෙන්නේ? අද වෙනකොට ලංකාවේ ආර්ථික ප්‍රශ්නත් එක්කලා තමන්ගේ දෙමාපියන්ට වෙනවා ළමයට කන්න බොන්න කෑම ටික දෙන්න, ළමයට අඳින්න පළඳින්න ඇඳුම් ටික දෙන්න, සල්ලි පස්සේ දුවන්න වෙලා තියෙද්දි දෙමාපියන්ට කොහොමද තමන්ගේ දරුවට ප්‍රමාණවත් ආදරේ රැකවරණේ අවධානය දෙන්නේ? ඊට පස්සේ මේ ළමයා හැරෙනවා තමන්ගේ පාසල දිහාවට. විහතුනේ පාසලේ මොකද්ද වෙලා තියෙන්නේ? පාසල ඇතුලේ ආදරණීයතුනේ COVID-19 ප්‍රශ්නත් එක්කලා තමන්ගේ විෂය කරුණු ටික ආවරණය කරගන්න තමන්ගේ සිලබස් එක කවර් කරන්න ඉස්කෝලේ උත්සාහ කරද්දී අර ළමයින්ගේ මානසික ප්‍රශ්න වලට උදව් කරන්න ඉස්කෝලේට ශක්්‍යතාවයක් නැහැ, ඉස්කෝලේට හැකියාවක් නැහැ.